कामानि भूतानि युदन्देन विहिंसति। अत्नु सुखमेसानु विच्छसु न लभते सुखं। सम्मा संबुद्ध सरणाई सदहम धार धर्मदेशनीय श्रीलंका गुवन विदुली संस्था वे बिरंद सेवेन पिलगन्वने सदहम धार धर्मदेशना मालावे मध्युपन्यासके सूत्र असुर करगत धर्मानुशासन श्रवणी करन्नटई ओबट गौरवनीय आराधनीय सदैवतुनि अद धर्मानुशासन पावत्तुन्नवन्ने हम्बन्तोट उडमलल वेहरगल अरण्य सेनासने प्रधान अनुशासक दुरंतर विचित्र भानक पूज्यपाद रिदियगम इंदालोक स्वामीन्द्रयन वहन्से। साधु साधु साधु। समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमुक्तं धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। किकेव बीचं रक्केय चमरीव पालमुत्तमं निपको सील संपन्नो ममं रक्की तथागतोति। पिंगवत्नि भाग्यवत् अरिहत् असम सम अधिपतोत्तम बुदुरचानन वहांसे विसिन महा करुणाविन देशना कुटवदाल मेयुतुम श्री सद्धर्मे सूत्र पिटके मज्जिमनिकाये देवनी कोटस मज्जिम पन्नासके सूत्र देशना पनह मात्रुका करमिन पिलिवेलिं पवत्वागिनेन धर्म देशना मालावे पलवेनी सूत्र देशना दहाय गहपति वर्गे देशना कुट अवसान करला अद बिक्कु वर्गे पलवेनी देशनाव अंबलट्टिक राहुलोवाद सूत्रयाई देशना किरीमट आरंभ करन्ने। ए देशना कल तीयन्ने बुदुरचानन वहांसे सत्यवेदि राहुल स्वामीन्द्रयन वहांसेट। राहुल स्वामीन्द्रयन्से कियन्ने कल्प लक्ष्यक पारमी पुरागेन पेमिनी महा उतुमन वहांसे नमक। मतुमत्ते लोतुरा बुदुवन बुदुरचानन वहांसे नमकगे गीकल पुत्ररत्ने वीमटत् श्रावक भिक्षुन्नहासिलातर हिक्मुनु कीकरु भिक्षुन्नहासिलातरिं अग्रभावे लभीमटत् उन्नहासे ससरदि प्रार्थना करला पदुमुत्तर बुदुससनेदि नियत विवरण श्री लबागेन अनुपिलिवेलिं पेमिनि गमने। वेस्सन्तरात्म भावेदि जालिय कुमारया वशयेन लोतुरा बुद्धभव पिनिस्स वेस्सन्तर बोस्थानन् वहांसे दरुवन् दन् देन वेलावे ए लोतुरा बुदुभव पिनिस ए कैपकिरियम करपु दरुवा मे उतुम राहुल स्वामीन्वांसे नेत्तं जालिय कुमारयामाय एदा ए करपु कैपकिरियमट अद अवसान वशें ससरिं एतर वेन्नट राहुल स्वामीन्वांसेट बुदुरजानन वहांसे कल उपकार्य बलन्नट बोस्तानन वहांसे विसिनावन वायसेदि तमन वहांसेटत् यशोधरा उत्तमावियटत् राहुल कुमारे इपदिनवा ए इपदिन दवसेम हितनवा राहुलं जातो बंधनं जातो बंधनयक् इपदुना कियन एक राहुल कियन्ने बंधनेट नमक ए मुयेन पिटवेच वचनहल तमयि सुदून पी रजतुमा मे कुडा कुमरुवंट नम तिव्वेत् राहुल कियला
राहुल पुंच कुमार उपन दवसी रात्रियम महाबोस्तान वहांसे सतर पेरणिमिति देखल पिलिबली अवसान दवसी पविदुरुवक देखल मे दुखिन मिदी मेकम मार्गे पविदिवी मैकेल तीरने करगिन यदा मालिकेट पेमरुना विनदवागे नटुं बलन्न गीतहन्न किसी उनांदुवक तिबुनेत ने एनिसा टिक विलावकी निंदर वेटुना නාට්‍යාංගනාවත් කුමාරයා නිදි නිසා අපි නටල වැඩක් නැහැ වයල වැඩක් නැහැ ගයල වැඩක් නැහැ කියලා එයා සංගීත භාණ්ඩ අතතිව ඒ ඒ තැන්වල නිින්දට වැටුණා මධ්‍යම රාත්‍රිය අවදි වෙලා බලනකොට අර දිව්‍යාංගනාව සමූහයක් වගේ සැරසී හිටපු මේ කාන්තාව කෙනෙක් නන්දඩවමින් කෙනෙක් කුණු කෙල පෙරමින් තව කෙනෙක්ගේ වස්ත්‍ර පහ වෙලා ගිහිල්ලා ඒ ඒ තැන වැටිලා නිදි ගොරව මිනිදි ඒ දර්ශනීය දැක්ක හරියට අමුසොහනක් වගේ තුම් භවයේම ගිනිගෙන දැවෙනවා වගේ දැනුණා ඒ වෙලෙම පියවර නගල බෝසුන් වහන්සේ චන්නට කතා කරලා ගමනට සූදානම් කළා කන්තකසු සූදානම් වෙන අතරදී එදා මිපදිච්ච තමන් වහන්සේගේ පුංචි පුතණුවන් බලන්න වැඩි කාමරය ඇතුළට ගියෙත් නැහැ දොර කඩ ඉඳගෙන බැලුවා दूर इंदगन बेलुआ पहान नालो के दिलिसन कुडा सिंगितिमुआ माउट तुरुल वेला निदन में पुंच राहुल कुमारया वडागान्ने वाद सिपसानसान्ने वाद नेतुवाई अपे बोस्तानान वहांसे सियलु सत्यान दरुवां से सिता में उतुम अभिनिष्क्रमणे दासी दुकले सामान्य पियकनेट कलनु है कि कपकिरीमा अप सियलु देना वेनुवें अपे महाबोस्तानान वहांसे एदासी दुकला ऐसे උපන්දිනේ මයි රාහුල කුමාරය හැරගියේ ලෞතුරා බුදුබව පතා අපේ බෝසාන් වහන්සේ. එසේ අබිනික්මන් කරලා අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කළා. ඒ අවුරුදු 6ටම මේ රාහුල කුමාරයා පියතුමාව දැකලා තිබුණේ නැහැ. ලෞතුරා බුදුබවට පත් වුණා, පත් වෙලා අවුරුද්දක් ගත වුණා. ඒ අවුරුද්දක් ගත වෙන සමයේදී ඒ අතරතුර කාලයේදී සුදුවන් පිය රජතුමාට ආරංචි වුණා. मगे पुतन वंदे लोतुरा बुधुविला लोवेसी जनतावट दहाम देसमी राजकहान वर वैड़ सिटी नवा एनिसा एवतुं बुदुर जानन वहांसे मगे पुतन वां दखीनने खवदाद कियन कैमेत्ते नववार्यक अमात्योर नमदिने प्रदान नमदासक पिरिस पिटात कर लिया हुआ वारिंग वार आराधना कल वडम्मोगे ने इन्न कियला नमुते हैन हैमदिनाम බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා පැහැදිලා අරිහත්ත්වයට පත් වෙලා සාසනෙ පැවිදි වුණා. රහත් වූ තැන ඉඳන් ඒ භික්ෂුන් වහන්සේලගේ රහතන් වහන්සේලගේ ස්වරූපය තමයි උපේක්ෂක වීම. ඒ නිසා කිසිම ස්වාමීන් වහන්සේ කෙනෙක් ආරාධනා කළේ නැහැ. අවසානට කාලුදායි කියන අමාත්‍යතුමා බෝසතාණන් වහන්සේ උපන් දවසේ මෙපදිච්ච බොහොම හිතවත් අමති කෙනෙක් කාලුදායි අමාත්‍යතුමාට අමතලා මතක් කළා පුතණුවනි ඔබට පුළුවන්ද ලෞතුරා බුදුරජාණන් වහන්සේ වගේ පුතණුවන් මට පෙන්වන්නට ආරාධනා කරන්නට කියලා මතක් කළා. එසේ පිරිවර සහිතව දහසක් පිරිස සමග රජගහනුවර වේළුවනාරාමයට සැපත් වුණු කාලුදා ඇමතිතුමා තර පිරිසත් ධර්මය අහලා රහත් ඵලයට පත් වෙලා පැවිදි වුණා. නම සුදුසු කල්ලි මැදින් පොය සමීප වෙන කාලේ වසන්ත කාලේ මල් පිපෙමින් තනකොළ වැවෙමින් පරිසරේ මලංකාර වෙන සමේ ඒ පරිසර වර්ණනාවද සහිත බුදුරජාණන් වහන්සේට ආරාධනා කළා. තමන් වහන්සේගේ ඥාති පිරිසට පියතුමා සහිත ඥාතීන්ට අනුග්‍රහ කරන සේක්වා කියලා බුදුරජාණන් වහන්සේ ආරාධනාව පිළිගෙන ගමන ආරම්භ කළා. දවස දෙක යොදන බැගින් වැඩම කළේ. ඒ වැඩම කරන අතරතුර කාලුදායි රහතන් වහන්සේ අහසින් කිඹුල්වත්පුර රජමෙදුරට ගිහින් අද මෙපමණ දුර බුදුරජාණන් වහන්සේ වැඩම කළා. බුදුරජාණන් වහන්සේ ගමන් විලාසයේ මෙසේ රූප විලාසයේ මෙසේ ඒ බුදුරජාණන් වහන්සේගේ මේ මේ බුදුගුණ තියෙනවා කියලා දවසින් දවස බුදුගුණ කියා දුන්නා. එසේ බුදුරජාණන් වහන්සේ නොදැකම මේ රජකුලේ පැහැදුනා භාග්‍යතුන් වහන්සේ වෙත. ඒ නිසාම කුලයන් පහදවන්න අතරින් අග්‍රභාවය ලැබුණේ මේ කාලුදායි මහරහතන් වහන්සේටමයි. පිළිවෙලින් අනුපිළිවෙලින් වැඩම කරද්දී හැමදාම දානි වළඳන්නට දානේ පූජා කළෙත් සුදෝන් රජතුමාමයි. ඒ දානේ ගෙනවිත්
පිළිගැන්නුව බුදුරජාණන් වහන්සේ දින 60ම දානි වැළඳුවෙත් රජමෙදුරෙන් ලැබුණු දානි ඒ පියගුණයට සැලකීම වශයෙන්. හරියටම වෙසඟ පුන් පොහො දිනේදී කිඹුල්ලක් තුරේට සැපත් වුණා නීක්‍රෝධාරාමයට. එහිදී ඥාතීන් වැඩිහිටියන් වන්දනා කළේ නැහැ. කුඩා තරුණ ළමයි ලවා වන්දනා කෙරෙව්වා. ඒ නිසා ඥාතීන්ගේ මාන මර්ධනය පිණිස බුදුරජාණන් වහන්සේ රුවන් සක්මනක් මවලා එහි වැඩ ඉඳිමින් එක පැහැර ගිනි කඳක් ජල කඳක් ශරීරයෙන් විහිදුවමින් යමා මහ පෙළහර දක්වලා ඒ ඥාතීන් දමණය කළා. එදා සුදොන් රජතුමා තුන්වෙනි වතාවටයි වන්දනා කළේ. කුඩා කලදී කාලදේවල තාපසතුමාගේ වන්දනාව දැකලා වන්දනා කළා. දමගස්සෙවනි භාවනා කරනව දැකලත් වන්දනා කළා. අද මේ දෙවි මිනිසුන් සහිත ලෝකයේ කිසිවෙකුගෙන් දකින්න බැරි තරම් ආශ්චර්යවත් ප්‍රාතිහාර්ය දැකලත් වන්දනා කළා කියනවා. ඒ වන්දනාව සමගම සියලු දෙනාම වන්දනා කළා. පසු දවසේ ආරාධනා කරන්න බැරි වුණා දානෙට. කවුරුත් සිරිතක් වශයෙන් දැනගෙන හිටියේ නැහැ. ඉතින් බුදුරජාණන් වහන්සේ පිණ්ඩපාති වැඩම කළා. පිණ්ඩපාති වඩිද්දි ඒව වාරාංචි වෙලා ඉක්මනින් දුවගෙන ඇවිල්ලා කතා කළ කිව්වේ, ස්වාමීනි අපේ කුලයට නිඳා කරන්න එපා. මහා සම්මත රජවංශයේ කෙනෙක් කවදාවත් සිඟා කාල නැහැ කියලා. නමුත් බුදුරජාණන් වහන්සේ මතක් කළේ, රජතුමනි ඒක ඔබේ වංශේ, අපේ වංශේ බුද්ධ වංශයයි, මා විසින් අනුගමනය කරන්නේ පෙර බුදුවරුන් අනුගමනය කරපු සිරිතක්. එනිසා මේ පිණ්ඩපාත චරියාව කියන ධාර්මික පැවැත්ම උත්තිට්ඨේන පමච්චේය ධම්මසුචරිතං චරේ ධම්මචාරී සුඛං සේති අස්මින් ලෝකේ පරම්මිච්ච. නැගී සිටි වීරයන් ධර්මයේ හැසිරෙන්න, ධර්මයේ හැසිරෙන්නාට මෙලවත් පරලවත් යහපතක්ම වෙනවා, සුභසිද්ධියම වෙනවා කියන එකයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. ඒ මහමග දේශනා කරපු දේශනා දෙක අහලා රජතුමා සෝතාපන්න වුණා. පසුව සකදාගාමිත් වුණා. එසේ පළවෙනි දවස ගත වුණා. දෙවනි දවසේ නන්ද කුමාරයාව පැවිදි කෙරෙව්වා. හත්වෙනි දවසේ තමයි රාහුල භද්‍ර කුමාරයාට තමන්ගේ පියතුමා අවුරුදු 7කට පස්සේ මේ දකින්න ලැබුණේ. කවදාවත් දැකලා නැහැ. මෑණියන් නැතන් යසෝදරා දේවිය නරසිංහ ගාථා කියමින් මේ පුතණුවන්ට හැමදාම පියතුමාගේ රූප විලාස කියා දෙනවා. ඒ වගේ එදත් කියා දුන්නා, ඔය මහා සංගරුවන පිරිවරාගෙන ඉදිරියෙන් වඩින්නේ හරියට තරු පිරිවරාගත් හදක් වගේ, ඒ ඔබේ පියතුමායි කියලා. එතුමා මෙහි වාසය කරන කාලේ සතර මහා නිධානයක් තිබුණා. මෙයින් ගියාට පස්සේ නිදන් පේන්න නැහැ. ඒ දායාදී අයිති පුතණුවනේ උඹටයි. ඒ නිසා ගිහිල්ලා ඒ පියතුමාගෙන් දායාදී ඉල්ලගන්න කියලා. ඒ අනුව ලොකු සතුටක් ඇති වුණා. ඒ මගේ පියතුමාලු දැක්කෙත් අදමයි. හරි ලස්සනයි, කාරුණිකයි. ඒ නිසා යන්න ඕනේ කියලා 500ක් කුමාරවරු පිරිවරාගෙන ඉදිරියෙන් දුවගෙන ගියා. ඊළ වැඩම කරන්නා වූ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී හස්තේ ඇඟිල්ල ගෙල්ලුණා. ඇඟිල්ල ගෙල්ලා සුකාතේ සමන ඡායා ශ්‍රමණයන් වහන්ස ඔබ වහන්සේගේ හිවණල මට සපයි කියලා ප්‍රකාශ කළා. මේ සෙවණල ලබන්නට කල්ප ලක්ෂයක් පාරමී පුරාගෙන ආවා. එසේම සසරදී අවංකව කීකරු බෝසතාණන් වහන්සේ සමග හැසිරුණා, ගමන් කළා, උපකාර කළා. ඒ නිසා අද බුදුරජාණන් වහන්සේ මේ කුඩා පුතුණුවන්ට උපකාර කරනවා. එසේ දායාද ඉල්ලමින් ස්වාමීන් වහන්සේගේ දායාද මට ලබා දෙන්න කියද්දී බුදුරජාණන් වහන්සේත් හොඳයි කියලා එක්කගෙන ගියා මාලිගාව ඇතුළට. දානි වළඳන තුරුත් මේ කුමාරයා බුදුරජාණන් වහන්සේ ළඟම සිටියා. දන් වළඳා දහම් දෙසද්දිත් ළඟම හිටියා. බොහොම සතුටින් හිටියා. මොකද අවුරුදු 7කට පස්සේ පළමු වතාවටයි තමන්ගේ පියතුමාව මේ දකින්න ලැබුණේ, ඇසුරු කරන්න ලැබුණේ. ඒ ලෙංගතුකම් ඇතුවයි කුමාරයා ඇසුරු කරේ ළඟින් හිටියේ. නමුත් නැවත වැඩම කරද්දිත් ගෙදර නවතින්න අදහසකුත් නැහැ. බුදුරජාණන් වහන්සේගේ පසුපසින්ම රාහුල භද්‍ර කුඩා කුමාරයා ගමන් කළා. විහාරයටත් ගියා. විහාරයට ගියපු වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ සාරිපුත්‍රයන් වහන්සේ අමතල මතක් කළේ, සාරිපුත්‍රය මේ රාහුල භද්‍රයන් මගේ පුතණුවන්, ඔහු මගේ දෑවැද්ද ඉල්ලනවා. ඉතින් දායාදයන් නම් මගේ පුතණුවන්ට දෙන්න ඕනේ නැති නොවන එකක් නේද? නැති වෙන දායාදයක් දීලා වැඩක් නැහැ, අර්ථයක් නැහැ. එනිසා මා එදා ජයශ්‍රී මහා බෝධි මූලයේදී ලැබූ ශ්‍රද්ධා ආදී සප්තාරි ධනෙ ලබා දෙන්නට සාරිපුත්‍රය මේ රාහුල කුමරුවන් පැවිදි කරන්න කියලා මතක් කළා. පැවිදි කරන්න කියන වචනේ කිව්වට පස්සේ බෑ කියලා කිව්වේ නැහැ.
මේ පුංචි කුමාරයා හැමදාම කී කරුයි එදත් ඒ විදියටම හිස වනලා කැමැත්ත පළ කරා සාරිපුත්‍රයන් වහන්සේ උපාධ්‍යයන් වහන්සේව මහා මුගලන් ස්වාමීන් වහන්සේ ආචාර්යයන් වහන්සේව මේ කුඩා කුල කුමාරයාව පැවිදි කෙරෙව්වා සාමණේර සීලය ලබා දෙමින් මේ ශාසනයේ පළවෙනිම සාමණේර භික්ෂුන් වහන්සේ වශයෙන් උයි රාහුල ස්වාමීන් වහන්සේ පැවිදි කළේ ඒ පැවිදි කළාට පස්සේ සුද්ධෝදන රජතුමාට බලවත් සංවේගයක් දුකක් ඇති වුණා තමන්ගේ පුතණුවන් සිද්ධාර්ථ කුමාරයා සක්විති රජ වේ කියලා බලාපොරොත්තු හිටියා නමුත් ගීගෙන් නික්මිලා ලෞතුරා බුදු වුණා ඒත් හිත හදාගත්තේ ගීගෙන් නික්මුණු දවසේ ඉඳගෙන මේ කුඩා රාහුල පුතණුවන් දිහා බල බලා මගේ පුතණුවන්ගේ අතුල් පතුල් මෙසේමයි නේද මගේ පුතණුවන්ගේ මුහුණත් මෙසේමයි නේද කන්නාස්සාදිය මෙසේමයි නේද කිය කිය මේ කුඩා කුමාරයා දිහා බලමිනුයි සුදෝන් පිය රජතුමා හිත හදාගත්තේ එසේ වූ මේ කුඩා කුමාරයා දැන් උදුරාගත්තා නිවෙද එසේම දෙවනි පුතණුවා නන්ද කුමාරයා සක්විති රජ වේ කියලා බලන් හිටියා ඒ කුමාරයාත් මහාන කරගත්තා අවසානයේ තිබිච්ච එකම බලාපොරොත්තුව මේ කුඩා රාහුල කුමාරයාත් මහාන කරගත්තා කියලා බොහොම සංවේගෙන් දුකින් අඬමින් ඇවිල්ලා කරුණ කිව්වා ස්වාමීනි දෙමව්පියන්ගේ අවසරයක්කින් තොරව මේ දරුවන් පැවිදි කරන්න එපා මේ දරු සෙනෙහස කියන එක සිවිය සිඳගෙන සමෙහි බැස සිටිනවා සමසිඳගෙන මසෙහි බැස සිටිනවා මස්සිඳගෙන නහරෙහිද බැස සිටිනවා නහර සිඳගෙන ඇට ඇට මිදුළු පොළ පවා බැස සිටින එකක් මේ දරු සෙනෙහස මින් මතු දරුවන් සාසනය පැවිදි කරද්දී මව්පියන්ගෙන් අවසරයක් ගත්තොත් හොඳයි කියන යෝජනාවක් බුදුරජාණන් වහන්සේට යොමු කළා ඒ පියගුණයට සැලකීම වශයෙන් භාග්‍යතුන් වහන්සේ ශික්ෂාපදයකුත් පැනෙව්වා දෙමව්පියන් විසින් අවසර නොදුන් දරුවන් පැවිදි නොකළ යුතුයි කියලා ඒ ශික්ෂාව පැනෙව්වෙත් රාහුල භද්‍ර ස්වාමීන් වහන්සේ මුල් කරගෙන ඉතින් පැවිදි වුණු තැන පටන් මේ රාහුල ස්වාමීන් වහන්සේ හරීම කීකරුයි හැමදාම උදෑසන වැලි දෝතක් උඩ දමලා අද මට මේ වැලි කැට තරමට තථාගත බුදුරජාණන් වහන්සේගෙනුත් ආචාර උපාධ්‍යයන් වහන්සේලගෙනුත් අවවාද ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා එසේ මේ විහාරයේ ඉන්න ස්වාමීන් වහන්සේලා රාහුල භද්‍ර ස්වාමීන් වහන්සේ පරික්ෂා කරන්නට ඒ ඇමදුම මිදුල තියෙනවනම් ඒක අපිරිසුදු කරනවා ඉදල්ලාදී ඒ තැන දාලා කවුද මේ කරේ කියලා කියනකොට තව කෙනෙක් කියන ඔය පැත්තේ රාහුල නම් ගියා ඒ හඬ ඇහිලා රාහුල ස්වාමීන් වහන්සේ අවිල්ල වැඳලා සමාව අරගෙන නැවත මිදුල ඇමදලා පිළිවෙලට තැම්පත් කරලා යනතරම් පුදුම නිහතමානී බවක් අනතමානී බවක් කුඩා වයසේ ඉඳලම තිබුණා මම ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ පුතා වෙමි කියන දහසක් කොයි වෙලාවකවත් එහෙම තිබුණේ මාන්‍යක් තිබුණේ නැහැ කියනවා එවැනි අනතමානී ගුණේ කීකරු ගුණේ යුතු උතුම් ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ශික්ෂාව පනවල තිබුණා සාමණේර භික්ෂුන් කියලා තිය අවසරේ ඒ පැනව දවසේ රාහුල ස්වාමීන් වහන්සේට කුටියක් තිබුණේ නැහැ උන්වහන්සේ සාමණේර නමක්නේ ඒ නිසා බැරිම තැන තථාගත බුදුරජාණන් වහන්සේගේ වච්ච කුටිය තමයි දා නිදාගත්තේ ඉතින් එහෙම සැතපෙන්න තරම් හිතක් මේ කුඩා ස්වාමීන් වහන්සේට තිබුණ අතර වයස අවුරුදු 7 දී මේ කුඩා ස්වාමීන් වහන්සේ පැවිදි වෙච්ච අලුතම ඊටාම විවේකයට කැමති ගුණයට කැමති දඟ වැඩ කරන කෙනෙක් නෙවෙයි ඒ නිසා කණ්ඩක නැමැත්ත උපන් කලපටන් තීක්ෂණ ප්‍රඥාව යුක්ත යම්සේද එසේම රාහුල සාමණේරයන් වහන්සේ පැවිදි වූ තැන පටන් විවේකයට කැමති ඒ නිසා වේළුවනාරාමේ සමීපේ රජගහනුවර භාග්‍යවතුන් වහන්සේ වාසය කරන සමයක මේ රාහුල ස්වාමීන් වහන්සේ ඒ වේළුවනාරාමයට පිටින් වනාන්තරයේ මැද්දේ පිහිටා තිබෙනවා අම්බලට්ටිකා කියලා කුටිසෙනසුන් සමූහය ඒ විවේක සේනාසන ප්‍රාසාදයක කුටියක තමයි විවේකයෙන් වැඩ සිටි. ඒ නිසා මේ සූත්‍ර දේශනාව නම් කරන අම්බලට්ටිකා රාහුල වාද සූත්‍රය කියලා. ඒ තේරුම වශයෙන් ගත්තොත් අම්බලට්ටික වනයේ වැඩ සිටිමින් රාහුල තෙරුන් වහන්සේට අවවාද දුන් සූත්‍ර දේශනාව කියන එකයි මේ අර්ථය අවවාද කරපු සූත්‍රයක්. වයස අවුරුදු 7 දී මේ අවවාදය බුදුරජාණන් වහන්සේ කරලා තියෙන රාහුල ස්වාමීන් වහන්සේට. කුඩා දරුවෝ කතා කරන්න ඕන දේත් කතා කරනවා
කතා කරන්න ඕනේ නැති දෙයක් කතා කරනවා. ඒ නිසා මේ කුඩා ස්වාමීන් වහන්සේට නැත්නම් රාහුල දේරුන් වහන්සේට කුඩා වයසේ අවුරුදු 7 ඉඳගෙනම සාමනීර ප්‍රශ්නය ඉගෙනනවා. මේ රාහුල සාමනීර ප්‍රශ්නය කියලා කියන්නේ එක නම් කුමක්ද සියලු සත්ව ආහාරයෙන් යැපෙනවාය. දෙක නම් කුමක්ද නාම රූප දෙකේ. තුන නම් කුමක්ද වේදනා තුනේ සැප දුක් උපේක්ෂා. සතර නම් කුමක්ද චතුරාර්ය සත්‍ය දුක්ඛ සමුදය නිරෝධ මග්ගේ. ඔය විදිහට පහ කියන්නේ මොකද්ද ආදී වශයෙන් දිගින් දිගට කරුණු 10ක් අහනවා. ඒ 10 කතා කළ යුතු දේවල්. ඒ විදිහට තමයි රාහුල සාමණේරයන් වහන්සේට කුඩා ස්වාමීන් වහන්සේට කුඩා කලපටන් ආවාද කළේ. එසේම රාහුල සංයුක්තේ රාහුල වාද සූත්‍රය බුදුරජාණන් වහන්සේ නිරන්තරයෙන්ම රාහුල ස්වාමීන් වහන්සේට දේශනා කරපු දේශනාවල්. දැන් මේ අවුරුදු 7දී දේශනා කර විශේෂ තවත් දේශනාවක් තමයි අම්බලට්ටික රාහුල වාද සූත්‍රය. එසේම තරුණ වයසේදී අවුරුදු 18 වෙනි සමයකදී තමයි මහා රාහුල වාද සූත්‍රය ඒ සූත්‍රය ඉදිරියට ඔබට ශ්‍රවණය කරන්න ලැබෙනවා. ඒ නනතුරුව දේශනාවන්නේ මහා රාහුල වාද සූත්‍රය. ඒ මහා රාහුල වාද සූත්‍රයේ තියෙන මේ රූපය කෙරෙහි ඇලීම චන්දරාගය දුරුකළ යුතුයි කියන අවවාදයක් සහිත වූ භාවනා කමඨහන් රසක් විස්තර කරන ආනාපාන සති කමඨහන දීර්ඝ වශයෙන් විස්තර කරලා තියෙන දේශනාවක්. එසේම චුල්ල රාහුල වාද සූත්‍රයේ අවසානයේ ඒ වයසේදීම රාහුල ස්වාමීන් වහන්සේගේ සීල කෙලෙස් නසමින් අරිහත්ත්වයට පත්වීම සඳහා දේශනා කරපු සූත්‍ර දේශනාවක්. එසේ මේ භාග්‍යවතුන් වහන්සේ තමන් වහන්සේට සසරේ උපකාර වෙච්ච මේ පුතණුව විශේෂයෙන් දාන පාරමිතාව කුළු ගන්නා ගන්නට දරුවන් දන් දීමේදී උපකාර වුණු ඒ කුඩා ජාලිය කුමාරයාට කළගුණ සැලකුවා වගේ කුඩා වයසින්දගෙනම නොඑක් නොඑක් ආකාරයෙන් අවවාද කරමින් තරුණ වයසේදී ධර්මය කියා දීලා අරිහත්ත්වයෙන් අමා මහ නිවන සාක්ෂාත් කරවා දුන්නා. ස්වාමිනේ වහන්සේ ලෞතුරා බුදු බව වේවා අපටත් මේ බුදු සසුනේ සැනසෙන්න ලැබේවා කිනේ ප්‍රාර්ථනාව ඉෂ්ට වුණේ දාමයි. එනිසා සියලු කෙලෙස් නසමින් සසර නැවතු උපදින මරණ ස්වභාවයෙන් මිදිලා අවසාන මරණය බවට පත් කරගෙන රාහුල ස්වාමීන් වහන්සේ ඉතා අඩු වයසකින් පිරිනිවන් පාවා දාල බව සඳහන් වෙනවා. දිව්‍ය ලෝකයේ තෞතිසා වෙසි දෙවියන් අතරදී රාහුල ස්වාමීන් වහන්සේ පිරිනිවන් පාලා තියෙන්නේ. ඒ උතුම් ස්වාමීන් වහන්සේට භාග්‍යතුන් වහන්සේ අවවාද කරපු වටිනා දේශනාවක් අද ඔබට මේ ශ්‍රවණය කරගන්න ලැබෙනවා. අම්බලට්ටික රාහුල වාද සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ විවේක සුවයෙන් වැඩ සිටින මේ රාහුල ස්වාමීන් වහන්සේ දකින්නට මේ ප්‍රාසාදයට වැඩම කරනවා. බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ වේළුවනාරාමයේ රජගහනුවර කලන්දක නිවාප කියලාත් කියනවා. ලෙහෙනුන්ට අබේ දුන් තැන කියලා, ආහාර දුන් තැන කියලා. එසේ කියනවා වේළුවනාරාමයේ සිට සමාපත්තියෙන් වැඩ සිටපු භාග්‍යතුන් වහන්සේ සමාපත්තියෙන් නැගිටලා රාහුල ස්වාමීන් වහන්සේ වැඩ සිටපු මේ ප්‍රාසාදයට අම්බලට්ටිකාවට වැඩම කළා. එම වැඩම කරද්දී දුරදිම දැකපු රාහුල ස්වාමීන් වහන්සේ ආසන පැනෙවුවා. ළඟ පාදෝවණය කිරීමේ සිරිතක් ඒ කාලේ තිබුණා. පාදෝවණය කරන පැන් ඉදිරියෙන් තැබුවා. බුදුරජාණන් වහන්සේත් ඒ පාදෝවණය කරන පැන් වලින් පාදෝවණය කරගෙන දිය සල්පයක් බඳුන ඉතිරි කරලා රාහුල ස්වාමීන් වහන්සේගෙන් මෙහෙම ඇහුවා. රාහුල ඔබට පේනවද මේ වාචනේ වතුර ටිකක් තියෙනවා? එසේ ස්වාමීනි මට පේනවා. රාහුල යම් භික්ෂුවකට දන දන බොරු කීමේ ලැජ්ජාවක් නැද්ද? ඔහුගේ මහානකමත් මේ වතුර ටික වගේ සල්පයයි තියෙන්නේ. ඒ භික්ෂුවගේ මහානකමත් ටිකයි තියෙන්නේ. හරියට රාහුල මේ වාචනේ වතුර ටිකක් ඉතුරුනා වගේ කියලා. ඒ පළවෙනි අවවාද. දෙවෙනි අවවාදේ බුදුරජාණන් වහන්සේ ආදර්ශ කරගත්තේ මේ දිය බඳුනමයි. ඒ දිය බඳුනේ තිබිච්ච ජලය ඒ ස්වල්පයත් විසිකලා. ඉවත් කළ ඇහුව රාහුල ජලය විසි කරනවා දැක්කද කියලා. එසේ ස්වාමිනී දුටුවා. ඔහුගේ මහානකමත් මෙහෙම ඉවතට විසි කරපු එකක්. ඒක දියුණු වෙන මහානකමක් නෙවෙයි, ඒක විසි කරපු මහානකමක් කියලා. නැවත බුදුරජාණන් වහන්සේ ඒ දිය බඳුනේ වතුර නැමිද? ඒ දිය බඳුනේ යටිකුරු කළා. වාජනේ යටිකුරු කරලා ඇහුව රාහුලයේ දැක්කද?
भाजने यटि कुरुकला एसी स्वामी दुटुआ राहुल अंबिश्वकट दन दन बुरुकी लज्जावक नेतनाम ओगे महान कम मेसे मुनि नौपिका बुद्धरेजानन हसी देशना कला अनतुर भाग्यतुन्ना से नेवतात ए भाजने उडुकुरुकला उडुकुरुकल लहुवा राहुल हिस्सु भाजने पेनवाद एसे स्वामी किल उत्तर तुन्ना राहुल अंबिश्वकट दन दन बुरुकी मे लज्जाव नेद ओगे महानक मदमेसे हिस्से कक्के केला बुद्धरेजानम नासे देशना कला पहदिली है नं अवरु दुहातके कुडा दरुवेक ये दरुवट तेरे नो न दया कीन कुटे ऐसंधा आदर्श करेगान न पुलवां उपमावक्तम ये बुद्धरेजानम नासे पेनु सारल उपमावा ये वातुर पीरुनु बाजने वातुर टिका कितुरु करेगने हुआ टिका तीनो देख दान नेवा गी तमाय बोरु कीन वन देन देन ये भिक्षु के महानक वतुर विशिकल पेन्नला एक आदर्श करगन हुआ देखद विशिकरण आनेवगीत बुरुकियन भिक्षु महानक विशिकर याटिकुरुकल्ला देखद एवगीत बुरुकियन के ना महानक याटिकुरुकल उडुकुरुकर हिस्कियल पेन आनेवगे ए महानक हिस्सेक मुखद मे बुरुकी मगन बुधरेजान नहसे कुडा स्वामी नहसराव अदले मेवणि वायसे सामान्य दारू विहिलुवट बुरुकियन केली कवट कम करनो इति एकेन विहिलुवट वात बरुवाक्यान निपागियन एक तमाई बुद्धरेजानन नहसे राहुल बद्र स्वामीन्द्रयन नहसे इत में कुडा वायसे अवुरुदु हते दी आवाद करला तियेन्ने राहुल यामसे राजु के रियकंदा पमन विशाल दलैति उस महत ऐति जाति संपन्न जव ऐति युद्धेट यन ऐता युद्धेट गिहिल इदिरिपावली युद्ध करनो पशुपादवली पहर देनो इदिरिकाइन पहार देनो पशुकाइन पहार देनो हिसीन पहार देनो कानवलिंग ई तलवल पहार देनो दलवलिंग अणिन वालिगेन अडयटियादिय अल्लगानो इसे युद्ध करनो हेबै होंडबेल रेकगानो तर मे जाति संपन्न युद्धेट गियता यमताक होंडबेल रेकगानो वनम ए रजुगे सेवकियो सेनाव दनगानो ताम एत्राजया दिवि देवनी कोट युद्ध करानि ने जीवित परित्याग युद्ध कराने यमसे मे महायता युद्ध गिहिला पावली इदिरिपावली पशुपावली इदिरिकाइं पशुकाइं हिसीं कांगवली दलवली पमनक निवे होंडवेलनुत युद्ध करना होंडवेल एक होंडवेलिंग दिग मुगुरा करगिन एक पहार देमिन युद्ध करना यथकुट ए सेना वन गण रजितुमा यथा दिवि देवनी कुट दे युद्ध करना केला अन्नेवगे राहुल याम किसी के वचन रेखगत्ते नेत्नां किसी आरक्षाव ने हरियट एता होंडवेल रेखगत्ते नेतिवेलावे जीविते अत्थरियवगे जीविते अत्थल युद्धकलावगे केनेगे ससर गमनम अत्थरियवेनम वचने रेखगत्ते नेत्नां एमनिसा विहिलुवटवत् बोरुवक् कियन्नेपा बोरुवक् नोकिय हिक्मेन्ने कियला भाग्यवतुन् वहन्से राहुल बद्र स्वामीन्द्रयन् वहन्सेट अववाद कला अनुशासना कला उन्वासे अववाद हुदीन पिलिगत्ता मे अववाद पहाक देन बुदु जानना सिमसन राहुले कन्नाडी कुम कटद केला तर कुडा स्वामी ना सूत्र दिन स्वामी ने मुहुन बलना के कन्नाडी के अपी दानना अपी इदिरियत गीला कन्नाडी बलना कोट लप के लगे तिबुनत अड़पाड़ तिबुनत सकस करे सकस करेगात मई तमंग मुहन बलन वगे कन्नाडिय तमा दिश बलन टोण तमे खय दिश बलन टोण तमे वचन दिश बलन टोण तमे हित दिश बलन टोण नुवनि सलक मीन खय काट्युत कलियुत नुवनि सलक मीन वचने काट्युत कलियुत नुवनि सलक मीन सितिन काट्युत कलियुत देखेन अववादे बुधरजानन नांसे देशना कले कन्नाडीकिं मून बलला मूनयम अडुपाडु लपकेलल तिबुनत एवा इवात करगन्नो पिरिसुदु करगन्नवा वगेम तमं हित दिहा बलला कय दिहा बलला वचन दिहा बलला नेत्तं तमं दिहा हितिं बलला मुगद बलन्नी हितिन्ने हितिं बलला तेरुं गन्नो मम करन कायिक क्रिया होंदद नेद्द मम कथा करन वचन यहापद्द अयहापद्द मम हितन सितुविल यहापद्द अयहापद्द ऐ विदियट खाय दिहा बलनो विशेषयेन भिक्षुन् वहन्से नमक नम् दवल दानट पेर उदे नगिट्ट तनिन मुलिम्म खाय वचने गन
සිහි කරනවා සිහි කළා වැරදක් වෙලා තියෙනවා නම් ඒ බව ආරෝචනය කරනවා අන් ස්වාමීන් වහන්සලා ඉස්ත්‍රි කියලා සමාව ගන්නවා එවැද්දසීමේ ක්‍රමයක් උපසම්පදා භික්ෂුන්ට තියෙන එහෙදි කරන්නේ ඒ කායික වාචික සිකපද මැඩීම් විදී යාමේදී එවත් දේශනා කර ගැනීම ආපති දේශනා කර ගැනීම කියන්නේ කළ වරද තවත් භික්ෂුවක් ඉදිරියේ කියලා පිරිසිදු වෙනවා ආයති සංවරේ පිහිටනවා දවල් වරුවේ දාහණයෙන් පසු නිින්දට යනතුරු නැවත සිහි කළා රාත්‍රියේදීත් එහෙම එවත් දේශනා කර ගන්නවා ආරෝචනය කර ගන්නවා ඒ තමයි දියුණු වෙන කෙනාගේ ස්වභාවය මේ සම්මා සම්බුදු සසුන තුල වැරදි හංගනවන වැරදි කරේ නැහැ වගේ ඉන්න බලනවන ඒ කෙනාට කවදාවත් මේ ශාසනයේ දියුණුවක් ලැබෙන්නේ නැහැ ආරේ විනේ හික්මීම වෙන්නේ වරද දැකීමමයි වරද වරද වශයෙන් දැකලා අච්ඡයන් අච්ඡයතෝ ඤත්වා පිළියම් කිරීමයි වරද වරද වශයෙන් දැකලා වරදින් මිදීමමයි වරද වරද වශයෙන් දැක දැක වරද යෙදීමම නෙවෙයි පිළියම වරද වරද වශයෙන් දැකලා වරදින් මිදීමමයි මේ ආරේ විනේ දියුණුව හික්මීම වන්නේ එසේනම් රාහුල ඔබ බලන්න ඔබ කරන මේ ක්‍රියා කයෙන් තමන්ට අහිත පිණිස පවතිනවද අනුන්ට අහිත පිණිස පවතිනවද එහෙම තමන්ටත් අනුන්ටත් අහිත පිණිස පවතින කායික ක්‍රියා කරනවා නම් ඒව කරන්න එපා මොකද මේ ක්‍රියා කිරීමෙන් දුක පිණිස කර්ම සකස් වෙනවා සසර ගමනේ නිරය තිරිසන් ප්‍රේත අසුර සතර පායට වැටෙන්නත් හේතු වෙනවා මේ තමන්ට අහපත පිණිස හේතු වෙන අනුන්ට අහපත පිණිස හේතු වෙන කාය කර්ම කිරීම මොනවද ඒ කාය කර්ම සතුන් මෙරීම සොරකම් කිරීම කාම මිච්ඡාචාරයේ දීම හෝ අබ්‍රහ්මචර්යාවේ දීම කියන්නේ තමන්ටත් අනුන්ටත් හානිගෙන දෙන කටයුතු. එසේම තවත් එවැනි කටයුතු තියෙනවා නම් කුඩා අනු කුඩා වශයෙන් ඒව දැනගන්න. දැනගෙන එයින් වළකිනවා. මොකද මේක අකුසල රැස්සෙන එකක්, දුක පිණිස විපාක පිණිස හේතු වෙන එකක්, සතර අපායට යන්න හේතු වෙන එක. එසේ තමන් දෙස බලමින් කායික ක්‍රියාවන්හි පරිස්සම් වෙනවා. නැවත බලන මම මේ කරන ක්‍රියාව අන් අයට යහපත පිණිස මට යහපත පිණිස පවතිනවාද? අනුන්ටත් හොඳයි මටත් හොඳයි. මං කයින් කරන දේ කෙනෙක් දන් දෙනවන එක තමන්ටත් හොඳයි. දාන ලැබන අයටත් හොඳයි. සිල් රකින්නවන තමන්ටත් හොඳයි අන් අයටත් පහසුයි. භාවනා කරන ඒත් එහෙමයි. වත් පිළිවෙත් ආදී දක්වනවන ඒත් හොඳයි. එහෙනම් කයින් එවැනි හොඳ දෙයක් කරනවන කුසල් රැස් වෙනවා. සසර ගමනේ සුව විපාක ලබා දෙනවා. එහෙමනම් එවැනි දේ නැවත නැවත කළ යුතුයි කියලා බුදුරජාණන් වහන්සේ අනුශාසනා කරනවා. එසේම තමන් කතා කරන වචනේ තමන්ට අයහපත පිණිස අනුන්ට අයහපත පිණිස පවතිනවා නම් එවැනි වචන කතා කිරීම දුක පිණිස හේතු වෙනවා. සසර ගමන දුකටපත් වෙන්න දුක් විපාක ලබන්න හේතු වෙන මොනවද ඒ වචන? බොරු කියනවා, කේලාම් කියනවා, හිස් වචන කියනවා, පරුස වචන කියනවා. මේ වචන හතරෙන් වලකින්න ඕනේ. එයින් අකුසල රැස් වෙනවා. ඒ නිසා නැවත නැවත නොකරන්නේ මේ කියලා සංවරයේ පිහිටන්නට ඕන. වචනයෙන් යහපතක් වෙනව නම් තමන්ට තනුන්ටත් මොනවද එවැනි වචන? සත්‍ය කතා කිරීම, සමගිය පිණිස කතා කිරීම, අර්ථවත් ධර්මානුකූල කාලවාදී භූතවාදී වචන කතා කිරීම, මිහිරි වචන. බොහෝ දෙනෙකු අහන්න කැමති පිරිස්මත්ද කියන්න පුළුවන්. කන්න සුඛ, කනට මිහිරි, හදයන්ගම හදවතට සමීප ප්‍රේමණීය ප්‍රේමණීය වූ වචන කතා කරනවා. එසේ කතා කිරීම තමයි යහපත් වන්නේ. එන එවැනි කතා කතා කිරීමෙන් එවැනි වචන කතා කිරීමෙන් අනුන්ටත් යහපත වෙනවා, තමන්ටත් යහපත වෙනවා. ඒ නිසා එවැනි වචන නැවත නැවත කතා කළ යුතුයි. කයින් කළ ක්‍රියා ගැනත්, කතා කළ වචන ගැනත්, අතීතය ගැනත් නැවත සිහි කරන්න කියනවා. එන ඒ විදියට හික්මෙන්න කියලා බුදුරජාණන් වහන්සේ අනුශාසනා කළා. තුන්වෙනුව හිතින් හිතන දේ නිසා තමන්ටත් අනුන්ටත් අයහපතක් වෙනවද? එසේ වෙනවනම් එවැනි දේ නොසිතන්නට. සිතින් හිතන දේ නිසා තමන්ටත් අනුන්ටත් යහපතක් වෙනවද? අන්න එවැනි සිතුවිලි හිතන්නට. මොනවද මේ අයහපත වෙන සිතුවිලි? අභිච්ඡා, දෝමනස්ස, මිච්ඡා, දිට්ඨි. අභිච්ඡා කියන අධික ලෝභය. වස්තුන් කෙරෙහි, කාම වස්තුන් කෙරෙහි ඇතිවන ලෝභ සිත. ඒ ලෝභසිත ලෝකයට පෙනෙන්නේ නැහැ, තමන්ව දකිනවා. දැන් ආරෝචනය කරන්න බෑ කායික වාචික පැවැත්මන්න සීලයට සම්බන්ධ නිසා. එවැද්ද දෙසන්න පුළුවන්, වරද දෙසන්න පුළුවන්, තව කෙනෙක් ඉස්සරහා ගිහලා කියන්න පුළුවන්. නමුත් හිතින් හිතපු දේ කාටවත් දෙසන්න බෑ. ඒ නිසා තමන් හිතුවනම් ලෝභසිත, තමන්ට ඇති වුණා නම් දේශසිත,
තමන්ට ඇති වුණා මිච්ඡා දිට්ඨිය ඒක තමන්ම දැනගෙන හිතින්ම සංවර වෙනවා අදිෂ්ඨාන කරන මේ කියන වැරදි සිතුවිලි නිසා සසර ගමනට දුකක් එකතු වෙනවා දුක් විපාක ලැබෙන නිසා නැවත නැවත මෙවැනි දේ සිතන්නේ නැහැ කියලා සංවර වෙනවා අකුසල් පාක්ෂික සිතුවිලි අකුසල් චෛසික අකුසල් සිත් පහල කර ගැනීමෙන් වළකින්න උත්සාහ කරනවා හිතින් හිතන දේ නිසා තමන්ටත් අනුන්ටත් යහපතක් වෙනවන අන්නෙවනි හොඳ දේවල් හිතන්න කියනවා लोभे दुर्करण द्वेश दुर्करण अलोभे अद्वेश अमोहे मे हुद अति करगान समति पसन भावना प्रहाणे वाक्य अतीते पहलो बुधरजान महसेल पसे बुधरजान महसेल श्रावक महसेलाटम कायिक वाचसिक मानसिक पेवतुम अयापत्नम दुर्कला යහපත්නම් දියුණු කළා අද වැඩ සිටින ලෝතුරා බුදුරජාණන් වහන්සේත් මහා සංඝරුවනත් එසේම අයහපත් දේ දුරු කළා යහපත් දේ දියුණු කළා අනාගතේ 15 වන බුදුපසේ බුදුමහරහතන් වහන්සේලත් අයහපත් කායික පැවතුම් වාචික මානසික පැවතුම් දුරු කරලා යහපත් කායික පැවතුම් වාචික පැවතුම් මානසික පැවතුම් දියුණු කරනවා ඒ නිසා රැඳහවල් දෙකේම කුසල් වැඩෙන විදියට අකුසල් ප්‍රහාණය කරමින් කුසල් දියුණු කරමින් නිවන් මඟ දියුණු කරගත යුතුයි කියන එකයි මේ අම්බලට්ටිකා රාහුල රාද සූත්‍රයේදී සඳහන් වෙන්නේ වරදක් වෙලා තියෙනවන ඒ වරද දකිමින් නැවත සංවරයේ පිහිටමින් සීලය දියුණු කරගනිමින් ක්‍රමක්‍රමයෙන් නිවනටපත් වීමටයි බුදුරජාණන් වහන්සේ රාහුල භද්‍ර සාමින් වහන්සේට ඉතා දීර්ඝ වශයෙන් මේ දේශනාවේ අනුශාසනා කරලා තියෙනවා මේ කියන අර්ථ තමයි අපි කෙටියෙන් කිව්වේ නැවත විස්තර කරගන්න පුළුවන් දීර්ඝ වශයෙන් විතර බලුවත් එකම දේ තමයි කියන්න තියෙන්නේ කියන දේ කරන දේ හිතන දේ තමන්ටත් අනුන්ටත් අයහපතක් වෙනවා නම් ඒ දේවල් කරන්න එපා එවැනි දේවල් කියන්න එපා එවැනි සිතුවිලි හිතන්න එපා ඒ අයහපත පිණිස පවතින දේ තමන් කරන දේ නිසා කියන දේ නිසා හිතන දේ නිසා තමන්ටත් අනුන්ටත් යහපතක් සිදු වෙනවා නම් අන්න එවැනි දේම කරන්න කියන්න හිතන්න නුවණින් සලකමින්ම කටයුතු කරන්න කතා කරන්න සිතුවිලි පහළ කරන්න කියලා බුදුරජාණන් වහන්සේ අනුශාසනා කළා එහෙනම් තමන් වහන්සේලගේ ජීවිත පැවැත්මේදී යම් තැනකදී යම් මොහොතකදී අකුසල් පාක්ෂික ධර්ම ඇති වෙනවා නම් ඒ අකුසල් පාක්ෂික ධර්ම නිරන්තරයෙන්ම දුරු කර ගන්නට කුසල් චෛසික ඇති වෙනවන සෝබන චෛසික ශ්‍රද්ධා සති විරිය සමාධි පඤ්ඤා අලෝභා දේශා මොහ වැනි අනෙවනි සිත විලිම දියුණු කරන්නට ඕන එනම් කුසලයම තමයි නිවනට මඟ පිනම තමයි නිවනට මඟ වැඩි වැඩියෙන් පින් කළ යුතුයි අකුසල් ප්‍රහාණය කළ යුතුයි සබ්බ පාපස්සකරණ කුසලස් උපසම්පදා සචිත්ත පරියෝදපන ඒතම් බුත්තානු සාසන සීල පවුදුරු කිරීම සබ්බ පාපස්සකරණ ඒ කියන්නේ සීල ශික්ෂා කුසලස් උපසම්පදා කුසල් වැඩිම පින් කිරීම නැත්නම් සමාධි ශික්ෂා සචිත්ත පරියෝදපන විපස්සනා ඥාන වැඩිමෙන් භාවනා වැඩිමෙන් හිත දමණය කර ගැනීම ප්‍රඥා ශික්ෂා එනයි ශික්ෂා තුන පිළිවෙලින් දිනු කරන්න බුදුරජාණන් වහන්සේ අනුශාසනා කළා යම් කෙනෙක් හිතුවොත් අපි කර්ම සකස් කළොත් අවිද්‍යාවෙන් සසර දික් වෙනවයි කියලා සමාහට කියන අපිට ඇහිලා තියෙනවා එහෙනම් අපි පින් කරන්නෙත් නෑ මොකෝ පින් කළොත් සසර දික් වෙන එක බොහොම වැරදි අදහසක් ඒ නිසා පුළුවන් තරම් ඒවං ඡාතේන මච්චේන කත්තබ්බං කුසලං බහුං උපන් මිනිසා විසින් බොහෝ කුසල් කළ යුතුය ඒ කුසලයමයි සසර ගමන සුවපත් කළා උදපසේ බුදුමහරහතන් වහන්සේලා නිවිසනසී වදාළ අමා මහ නිවනින් සනසෙන් අපට හේතු වාසනා වෙන්නේ ඒ නිසා ඔබ පුළුවන් තරම් කුසල් කරන්න පින් කරන්න දන් දෙන්න සිල් සමාදන් වෙන රකින්න භාවනා සමත වශයෙන් වඩන් විපස්සනා වශයෙන් වඩමින් නිවන් අවබෝධය පිණිස මේ සියලු කුසල් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරගන්න මේ ජීවිත සුවපත් වෙලා සසර ගමනස් සුවපත් කරගෙන අමා මහ නිවනින් සනසෙන්නත් ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමින් දෙවියන් සහිත සියලු ලෝකවාසී සත්වයන්ට ධර්ම ශ්‍රවණය කළ පින්වත් ඔබ සැම දෙනාට මේ ජීවිතයේ සුවසේ දාන ආදී පාරමී ධර්ම සපුරා ගන්නට ලැබේවා සසර ගමන සුවපත් වේවා
අජරාමර සාන්ති ලක්ෂණ අමා මහ නිවනින් සැනසෙන්නත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු සාසනං. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ත්වං සදා. මජ්ඣිම පඤ්ඤාසිකේ සූත්‍රය අසුරු කරගත් තෙම ධර්මානුශාසනා පැවැත්වුවේ හම්බන්තොට උඩමළල වෙහෙරගල අරණ්‍ය සේනාසනයේ ප්‍රධාන අනුශාසක දුරන්තර විචිත්‍ර භානක පූජ්‍යපාද රිදීගම ඉන්දාලෝක ස්වාමින්වහන්සේයි.